ආයුබෝවන් ඔයාලාව සාදරයෙන් පිළිගන්නවා විදර්ශනා පරිගණක අධ්‍යාපන ආයතනය මගින් පවත්වන CodeGalaxy LK YouTube channel එකට. ඉතින් අද අපි ඔයාලට අරන් එන අපේ අලුත්ම වීඩියෝ එක තමයි Visual Studio Code ඔයාගේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියන එක. ඉතින් ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් CodeGalaxy LK YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා මේ වගේ අලුත්ම අලුත් වීඩියෝ ආපු ගමන් නරඹන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. අද මම ඔයාලට කියලා දෙන්නේ වෙබ් ඩිසයිනින් වලට අපි ටෙක්ස්ට් එඩිටර් එකක් ඕන කියලා ඉගෙන ගත්තනේ. ඉතින් අපේ වෙබ් පේජ් එකක් අපිට ලේසියෙන් කෝඩ් කරගන්න, HTML කෝඩින් කරගන්න අපිට VS Code කියන software එක පාවිච්චි කරන්න පුළුවන්. VS Code කියන software එක ඇත්තටම web designing වලට විතරක් නෙමෙයි, තවත් ගොඩාක් programming languages වලට support කරන text editor එකක්. ඉතින් ඔයාලට අද මම මේ වීඩියෝ එකකින් කියලා දෙන්න යන්නේ VS Code download කරගන්න විදිය. ඉතින් අපි මුලින්ම Google search කරමු VS Code download කියලා. එතකොට ඔයාලට මෙන්න මේ වගේ VS Code download කරගන්න website එකේ link එක ඔයාලට මුලින්ම ලැබෙනවා. ඔයාලට මේ VS Code download කරන link එක මේ වීඩියෝ එකේ description එකෙත් මම දාලා තියෙනවා. ඉතින් මේ link එක click කරලා ගියාම ඔයාලට මෙන්න මේ වගේ page එකක් ලැබෙයි. මේ page එකට ආවට පස්සේ ඔයාලට තෝරගන්න පුළුවන් ඔයාලගේ operating system එකට අදාළ VS Code installation file එක download කරගන්න. ඉතින් මගේ operating system එක Windows නිසා මම Windows download button එක click කරනවා. එතකොට ඔයාලට මෙන්න මේ වගේ window එකක් එවි. ඒ වගේම VS Code setup file එක download වෙයි. setup file එක download වුනේ නැත්නම් ඔයාලට පුළුවන් මෙතන direct download link එක click කරලා VS Code download කරගන්න. එතකොට මේ විදිහට ඔයාලගේ කම්පියුටර් එකේ VS Code download වෙනවා. VS Code download වෙනකන් ඔයාලට පුළුවන් Visual Studio Code documentation බලන්න. එතකොට මේ Visual Studio documentation එක ඔයාලා බැලුවොත් ඔයාලට මේ VS Code වලින් කරන්න පුළුවන් දේවල් ගොඩක් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අපි ඉදිරියේදී තවත් කෝඩින් ඉගෙන ගන්නකොට වැදගත් වෙන software එකක් තමයි VS Code කියලා කියන්නේ. ඉතින් ඒ නිසා web designing වලට විතරක් නෙමෙයි, HTML වලට විතරක් නෙමෙයි, තවත් ගොඩක් programming languages වලට VS Code යොදාගෙන අපිට කෝඩින් කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට VS Code download වුණාට පස්සේ අපි බලමු VS Code කොහොමද අපි install කරගන්නේ කියලා. VS Code download වෙලා ඉවරයි. අපි මේ setup file එක click කරලා VS Code install කරගමු. මෙන්න මේ විදිහට ඔයාලට VS Code installation page එක එනවා. license agreement එක. ඒකට අපි accept කරලා next කරන්න පුළුවන්. එතන ඔයාලට ලේසි නම් desktop එකට මේ icon එක දාගන්න. මේ desktop icon click කරලා next කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට VS Code install කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් VS Code launch කරන්න. install වෙලා ඉවර වුණාට පස්සේ මෙන්න මේ වගේ window එකක් තමයි එන්නේ. launch Visual Studio Code option එක tick කරලා මේ විදිහට අපි finish කළොත් Visual Studio Code window එක open වෙවි. ඉතින් අපි මේ විදිහට මේ setup window එක finish කරමු. එතකොට ඔයාට මෙන්න මේ වගේ welcome screen එකක් එක්ක Visual Studio Code open වෙවි. දැන් අපිට පුළුවන් VS Code යොදාගෙන අපේ coding journey එක ආරම්භ කරන්න. ඉතින් ඔයාලත් මේ වගේ වීඩියෝ වලට කැමති නම් යාළුවන්ට දැනගන්න අපේ CodeGalaxy LK YouTube channel එක subscribe කරලා share කරන්න. අපේ ඊළඟ වීඩියෝ ආපු ගමන් දැනගන්න අමතක නොකර bell icon එක click කරන්න. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට ආයුබෝවන්.